ආදරෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම පාටි කිචන් එකට. අද මම කරන්න යන්නේ ළඟම එන චිල්ඩ්‍රන්ස් ඩේ එකට දරුවන්ට හදලා දෙන්න පුළුවන් ලස්සන වර්ණවත් රයිස් එකක්. ඒත් එක්ක මේකට සයිඩ් ඩිෂ් එකක් විදියට හදා ගන්න පුළුවන් ඩෙවල් පොටේටෝ එකකුයි තමයි අද අපි හදන්න යන්නේ. බලමු කොහොමද කියලා. ඒක සම්පූර්ණ මීල් එකක් විදියට ඉදිරිපත් කරන්නත් මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගේ channel එකේ කලින් ඇති බ්‍රවුනි රෙසිපි එක, ඒ බ්‍රවුනි එකෙන් ඩෙසර්ට් එකක් කොහොමද සර්ව් කරන්න කියලාත් අද පෙන්නලා දෙනවා. එකතු වෙන්න මගේ වීඩියෝ එකත් එක්ක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. රේන්බෝ රයිස් එක හදාගන්න අපිට ඕන කරනවා. බත් මං බෝල්ස් 3කට වෙන් කරලා තියෙනවා. බත් කෝප 2 ගානේ වගේ අරන් තියෙනවා මෙතන. මෙතන තියෙනවා මම රේන්බෝ සෑන්ඩ්විච් එක හදාගන්න පාවිච්චි කරපු ග්‍රීන් පීස් පොඩි කරලා. ග්‍රීන් පීස් හොඳටම පොඩි කරන්න. ග්‍රයින්ඩර් එකේ දාලා බටර් ටිකකුත් දාලා ග්‍රීන් පීස් ටික පොඩි කරන් තියෙනවා. ග්‍රීන් පීස් ග්‍රෑම් 50ක් වගේ පොඩි කරලා අරන් තියෙනවා. බටර් ග්‍රෑම් 20ක් වගේ දාලා පොඩි කරගන්න. මෙතන තියෙනවා කැරට් අලයක්. ඒකත් බටර් ග්‍රෑම් 20ක් වගේ දාගෙන හොඳට ග්‍රයින්ඩ් කරලා තියෙනවා. ඒකට ලුණු ගම්බිරිස් චුට්ටකුත් දාලාම මේ වර්ග තුනටම හදාගන්න අර වෙජිටබල් සෑන්ඩ්විච් එකේ වගේම මෙතන තියෙන්නේ බීට්‍රූට් තම්බලා ග්‍රයින්ඩ් එකේ දාන්න බටර් ග්‍රෑම් 20කුයි ලුණු ගම්බිරිස් දාලා. දැන් අපිට තියෙන්නේ හරිම පොඩි දෙයයි. මේ වර්ග තුනම එකතු කරලා බත් එකට කලවම් කරන්නයි තියෙන්නේ. ස්වභාවික පාට රසවල් දෙකම ස්වභාවිකව ලැබිලා තියෙන්නේ. අපේ දරුවන්ට ගොඩක් හොඳයි එළවලු කන්න හොර දරුවන්ට මේ වගේ දුන්නොත් ආසාවෙන් කයි. පොඩි දෙන්න එකතු වෙලා පාටවල් ටික කලවම් කරන හැටි මේ චිල්ඩ්‍රන්ස් ඩේ එකට ඒගොල්ලන්ගෙම උදව් ගන්න පුළුවන් නම් හොඳයි. මොකද ඒගොල්ලොත් එකතු කරගෙන කරනකොට ඒගොල්ලන්ට පොඩි හරි ක්‍රියාකාරකමක් කරන්න ලැබෙන එක මේ කොවිඩ් කාලෙදී වටිනවා. පුළුවන් තරම් උයන පිහින වැඩවලට දරුවෝ හවුල් කරගන්න පුළුවන් නම් ඒක ඒගොල්ලන්ට ලොකු අවස්ථාවක්. යට ලේයකට බීට් රයිස් එකෙන් දාගත්තා. මේ වගේ ඔයගලන් ළඟ තියෙන භාජනයකට මේක සෙට් කරන්න පුළුවන්. මේ වගේ ලේයර්ස් ටික දාලා හොඳට තද කරන්න ඕනේ. प्रेस करना කරද්දී ලා රස්නෙන් බත් එක තියෙන්න ඕනේ. නිවිලා කරොත් මේක සෙට් වෙන්නේ නැහැ. මම දැන් පෙන්නලා දෙන්න යන්නේ රේන්බෝ රයිස් එකට හදා ගන්න පුළුවන් කම්පැනිමන්ට් එකක්. තව මේක මම අල 3 කාලට වගේ තම්බලා බෙදලා තියෙනවා. අල ගෙඩි දෙකක් වගේ අරන් තියෙනවා මෙතන. තව ඕන වෙනවා අපිට ඉඟුරු සුදු ලුණු චොප් කරලා මාළු මිරිස් මේ වගේ හැඩයට කපාගෙන තක්කාලිත් මේ වගේ කපාගෙන පොඩි ගෙඩියක් ගන්න. මාළු මිරිස් කරලක් ඇති ලුණු ගෙඩියක් ලොකු ගෙඩියක් අරන් තියෙනවා. මේ කියුබ්ස් කපාගෙන මේ ඔක්කොම කපලා තියෙන කියුබ් හැඩයට. තව ගම්බිරිස් ටිකක් ගම්බිරිස් තේ හැඳි භාගයක් වගේ කෑලි මිරිස් මේ සැහැඳක් වගේ ලුණු තේ හැඳි භාගයක් සෝයා සෝස් මේ සැහැඳක් තක්කාලි සෝස් මේ සැහැඳක්. මම ලුණු තේ හැඳි භාගෙ දාන්න කිව්වේ සෝයා සෝස් දාන්න නිසා සෝයා සෝස් වල ලුණු ප්‍රමාණයක් තියෙනවා ටිකක් වැඩියෙන්. ඒක නිසා ලුණු දාද්දී කල්පනාවෙන් දා ගන්න ඕනේ. තව අපිට මේකට අමතරව ඕන වෙන්නේ මේක ටෙම්පරාදු කරගන්න තෙල්. භාජනයක් ලිපේ තියලා තෙල් මේ සැහැඳක් දාගන්න. තෙල් ටික රත් වෙගෙන එනකොට අපි චොප් කරගත්ත ඉඟුරු සුදු ලුණු ටික දානවා. මොනවද ගින්දරේ යන හදාගන්න පුළුවන් නම් හොඳයි. මොකද පස්සේ දුනේ ඔක්කොම වෙනස් වෙලා යනවා. හරියෙන් ගින්දර දැනෙන්නේ. මේ වගේ දුඹුරු පාට වුණාම මිරිස් කෑලි කුඩු ටික එකතු කරගන්නවා. ඒකටම ගම්මිරිස් ටිකත් එකතු කරගන්නවා. ලුණු කුඩු මේක එකතු කරගෙන ටිකක් ටෙම්පරාදු වුණාම අපි සෝසස් දෙක එකතු කරගන්නවා. ටොමැටෝ සෝස් සෝයා සෝස් දැන් අපි මේකට අල ටික එකතු කරගන්නවා. දැන් මේකට අල ටික එකතු කරගෙන
අපි එළවලු ටිකක් එකතු කරගන්නවා කපාගත්ත. එළවලු ටික ගොඩක් කුක් කරන්න එපා. එතකොට මැලවිලා වගේ පේන නිසා අපි මේ වෙලාවේ ටික වහ ගන්නවා. මේ ගස්යෙන් විතරක් සම්බෙන්න අරිනවා. අපි අල ඩෙවල් එක හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත්ත පොටේටෝ ඩෙවල් එක. අපි දාපු මාළු මිරිස්, ලුණු, තක්කාලි ඔක්කොම මේ විදිහටම ගොඩක් මැලවෙන්නේ නැතුව තියෙනවා. මේ තියෙන හදාගත්ත රේන්බෝ රයිස් එක. අපි හදපු පොටේටෝ ඩෙවල් එක. මම පොඩි සැලඩයක් විදිහට මේක පිපිඤ්ඤා දිග අතට කපලා තියෙනවා. සැලඩ් වේව් එකක් ටොමැටෝ කෑල්ලක් තියලා ලස්සන කරගෙන තියනවා. තරු හැඩයට බිත්තරයක් ෆ්‍රයි කරලා තියෙනවා. මීල් එකක්ම අද පෙන්වන්න හැදුවේ. මේ වගේ සිම්පල් මීල් එකක් හැමදාම කන බතුයි පරිප්පුයි අලයි වෙනුවට පොඩි වෙනසක් කළා දරුවන්ට දුන්නොත් දරුවෝ කැමති වෙයි. මෙන්න මේ වගේ මේ බ්‍රවුනි එක මම පොඩ ස්ටීම් කරලා රත් කරලා ගත්තා. හොඳ උණුවෙන් තියෙනවා. අයිස්ක්‍රීම් එක සර්ව් කරලා තියෙනවා. ගෙදර මම හදපු යෝගට් ස්ට්‍රෝබෙරිත් එක්ක සර්ව් කරා. අයිස්ක්‍රීම් ජාති තුනෙන්ම සර්ව් කරලා තියෙනවා. ඩ්‍රින්ක් එකට වෝටර්මෙලන් ඩ්‍රින්ක් එකක් ලෑස්ති කරා. In advance Children's Day celebration එකක් මේක. ඩෙසර්ට් එක ඉස්සෙල්ලා. Loni. Bye Ken.